මාළු විලයක් ඉස්සර ගන්න ඕනේ. නැත්තම් පොඩ ගන්න. මාළු විලයක්. මටත් ජයශ්‍රී කියලා ගන්න මම මේ සයිස් එක. Mereka barangnya mereka kan itu. Ada ganti kira? Balik, balik. Agak darah. Iya, tuh. Gana kah kan di bergen? Oh, ini kan apa kuat keren deh? Mangga ini. Gana kan belum berarti. Ada high sih ya, hati lihat. Kalau size ini, ini harus size ini. Mereka kan? Ani? මාළුවේ හරියට මට 100. ඊයේකද? හරි. ඒක මට. ඔව්. ඔන්න සංගීත කූරේ කයින් කරන්නේ. ආයි නෑ. සංගීතකට අයින් කරගන්න කියන්නේ. කිලෝ එකක් නේද ඕනේ? ඒ කියන්නේ බලන්න කියන්නේ. අකුමාරය ගන්න. ආවරස් එන්නේ. Moray ya? Iya gitu ya? 980ක. ආ. එහෙනම් අයින් කරා. 1.300ක් තියෙනවා. කොහොයගික? 780ක. ඔයන් කපන්න. යස්සේවා කුරේ. ආජායයට. වාන්ති වාන්ති දෙකනේ නෑ. ඉතින් කීයද? නෑ කිච්චයිද වෙයි කටේම කපනවා 800 නේ. ඒකට පිය. ඔව්. මගේ පයිටි කැලේටම දාලා. දාලා ඉතින් රොඩේ කරලා අරටම දානවා මම මේ. ඔව්. ඒ ආවුවා නම් පයිටි නෑ. හඩයක් ගහලා දෙනවා හෙට හරිද? යතුරු මංගාවදී නේද? Oh. Hah? Mau mau. Apa? Ingin zoom kan? ඔව් මේ zoom කරන්න. හරිය 500ක් ගත්තා. මේකත් ගන්න 900ක්. Pak, iya. ඉස්සත් දෙන්න. තව උගා ඉස්සත් දෙන්න මේ ලොකෝය. Atau tiket kan? අවුගක් දෙන්න. Kau tiket kan? කුමාර කැට කපනවද? දෙත්ත කපනවද? කැට කවුවා කැට කවුවා නේද? විතරද පුදම උනේ බදලා ගන්න
780යි. Rumah settingnya kan? Dan lihatin. තාම තියෙන හොරනේ දාගන්න. Ada කුමාර ඕන මේකත් වැළුවේ හැකියි. ඈ? බලන්නද? මේ මේක මේකත් බලන්නද? හා හා හා. වැලිය එක්කම පැටව පොන්නේ. මෙතන මෙහාට කරලා තියෙන්නේ කාගේ ඔය මගේ. මේක නෑනේ. කුමාරගේ හරි නේද? හරිනේ. ඊ වැස්සට මෙහාට. Baru. මෙහාට? Nah. පොඩ්ඩක්වත් නැසෙන්න. Kalau ni ada waktu pilih dia tu. අර වැස්සක් වැස්සේ ආයේ. Kanang. ගාමින් පාවෙනවා මිනිස්සුන්ගේ. වඩිච්චලට ගියොත් Hah? පැය 3ක් විතර වැස්සා. Oh, itu dia ni. ඔව්. Yang sama video dia awak itu. Kali ni pahat yang ada ni. මේ දොර වතුර නෙපා. වතුර. අපන් කොහොමද? දැම්මම. සරබි කාරෙන්ද වෙලිලා. දත් වහේ Pondok. රාමේ කපන්න තියෙනවා. Kerek kapan? මොකද වහිනවද දන්නේ නෑ මේ මන් දන්නේ Nah, ini dari wah ini macam kau. මෙහෙ ඉතින් පෙබරවාරි මදයක් මෙච්චර වැහලා දැන් ආයෙත් පටන් ගන්නත් ඉස්සෙල්ලා ඉන්නවා. මාර්තු වෙනකොට වැහලා ඉවරයි ඔක්කොම මේ අප්‍රේල් වල අර වැහි ටිකක් එනවා ඊට පස්සේ ඔව්. Dia. Jep. Mana isola නැද්ද? Tinggal. අයියා අද බලන්න 400 500 කට තමයි තියෙන්නේ. ඈ 500ක. තව දානවද? Mana ya gede? Oh. Ada? Hari. Dia ada kemana? Okey tu dah. ඒකේ ඕනේ. ඒකේ ඔලුව පස්ම නේද? Kenapa dia? Kenapa bos? Hari, Jawa. Tak baik cuma tu jangan ni. Oh. Hari ni. Aduh ni. Dua dia kata ni. මාළි 520ක නේද? මම සල්ලි ලාගෙන නැහැ. Kela yang ni. Hari kan. Kotak nanti ni tu.
එතන තියෙන්නේ අයියා 665යි බර. ගාන 498යි. අන්න එහෙම කපන්න කෙටි. ini